හොඳයි, අපි කොරියන් වචන කීපයක් බලමු. කගෝ 싶어요. කගෝ 싶어요 කියන්නේ මට යන්න ඕනේ. කගෝ 싶어요. කගෝ 싶어요. යන්න ඕනේ, මට යන්න ඕනේ. 저는 가고 싶어요. මට යන්න ඕනේ. 가고 싶지 않아요. 안 가고 싶어요. නැත්තම් 가고 싶지 않아요. 가고 싶지 않아요. 안 가고 싶어요. යන්න ඕනේ නෑ, යන්න අවශ්‍ය නෑ. 안 가고 싶어요. 가고 싶지 않아요. 가야 돼요. 가야 돼요. 저는 가야 돼요. කියන්නේ 가야 돼요 කියන්නේ මට යන්න වෙනවා. 가야 돼요. යන්න වෙනවා. අර 가고 싶어요 කියන එකට වඩා තව අර්ථය තීව්‍ර වෙනවා. 가야 돼요. යන්න වෙනවා. යා යුතුයි. 가야 돼요. 가고 싶어요. යන්න ඕනේ. 가고 싶지 않아요. යන්න ඕනේ නැහැ. 가야 돼요. යන්න වෙනවා. දැන් අවසාන වචනේ 갈까 해요. 저도 갈까 해요. මමත් යන්න හිතනවා. කොහොමද යන්නේ කියලා හරියට ප්ලෑන් එකක් නෑ. සාමාන්‍ය අදහසක් විතරයි තියෙන්නේ. 갈까 해요. 저도 갈까 해요. මමත් යන්න හිතනවා. ඉතින් මේ වචන ටික බලමු. 가고 싶어요 යන්න ඕනේ. 가고 싶지 않아요 යන්න ඕනේ නෑ. 가야 돼요 යන්න වෙනවා. 갈까 해요 යන්න කියලා හිතනවා. 갈까 해요 මම යන්න කියලා හිතනවා. 저도 갈까 해요 මමත් යන්න කියලා හිතනවා. හැබැයි පරිපූර්ණ අදහසක් නෑ එතන. 감사합니다.